ආයුබෝවන්. අද මම ඔයගලන්ට තොරතුරු ගෙනෙන්නේ ගාල්ලු ප්‍රදීපාගාරය ගැන විස්තර. ගාල්ල ප්‍රදීපාගාරය ගාල්ල දිස්ත්‍රික්කයේ ගාල්ල කොටුව තුළ මුහුදු වෙරළට ආසන්නයේ ගාල්ල ප්‍රදීපාගාරය පිහිටා තිබේ. 1848 දී ඉදිකරන ලද මෙය 1934 වර්ෂයේදී ගින්නකට හසුව විනාශ විය. වර්තමානයේ අපට දක්නට ලැබෙන්නේ නැවත ප්‍රතිසංස්කරණය කරන ලද ප්‍රදීපාගාරයයි. මෙම ප්‍රදීපාගාරයේ අයත් වන සම්පූර්ණ ගාලු කොටුව භූමිය 1988 දී UNESCO ලෝක උරුම අඩවි ලැයිස්තුවටද එක් කෙරුණි. ඒ වගේම මේ ශ්‍රී ලංකාවේ පැරණිතම ආලෝක මධ්‍යස්ථානයද වේ. ගින්නෙන් විනාශ වූ ප්‍රදීපාගාරයේ උසින් මීටර් 24.4ක් වුණු අතර යකඩ ප්‍රදීපාකාරයක් බවත් ඒ සඳහා අවශ්‍ය වූ යකඩ එංගලන්තයෙන් ගෙන්වා ඇති බව සඳහන් වේ. වර්තමාන ප්‍රදීපාගාරය නිර්මාණය වන්නේ 1939 වර්ෂයේ ද ගවර්මන්ට් ෆැක්ටරි සමාගමේ අධ්‍යක්ෂක කෙනෙත් දී ක්‍රිස්ටර් කියන බ්‍රිතාන්‍ය ජාතික ඉංජිනේරුවරයාගේ මූලිකත්වයෙන්. කාස්ට් අයර්න් කියන යකඩ වර්ගයෙන් සුදු පැහැති වෘත්තාකාර කුළුණක් විදිහට මේ නිර්මාණය කර තිබේ. වර්තමාන කුළුණ උසින් මීටර් 26ක් වේ. තට්ටු 5කින් සමන්විත මේ ප්‍රදීපාගාරයේ ඉහළම කොටසේ තමයි ආලෝකය නිකුත් කරන උපකරණ සවි කරලා තියෙන්නේ. රාත්‍රී කාලයේ තප්පර 15කට වරක් ආලෝක ධාරා දෙකක් නිකුත් කරනවා. ඒ වගේම ප්‍රදීපාගාරයේ මුදුනේ සුළං හමන දිශාව දැනගන්න උපකරණ සවි කරලත් තියෙනවා. ප්‍රදීපාගාරයේ ආසන්නයේම රේඩාර් පද්ධතිය සහ කාර්යාල පිහිටවලා තිබෙනවා. ගාල්ල වරාය අධිකාරියෙන් පාලනය වන මෙහි රේඩාර් පද්ධතිය සකස් කර ඇත්තේ ඇනලොග් ක්‍රමයටයි. වෙරළ හා මුහුදු සීමාවට යන එන නැව් හා බෝට්ටුවලට සංඥා සහ පණිවිඩ නිකුත් කරුන්නේ මෙතනින්. පෙර දැනුම් දීම හරහා වෙරළ හා මුහුදු බඩ සීමාවේ යාත්‍රා කරන යාත්‍රා ඝට්ටනය වීම හා තදබදය පාලනය කරනවා. ඒ වගේම සුලිකුණාටු සුනාමි වගේ තත්ත්වයන් පවතින විට වෙරළේ තත්ත්වය ගැන යාත්‍රාවලට දැන්වීමටත් පණිවිඩ හරහා ඒවායේ ගමන් මඟ වෙනස් කිරීමටත් මේ මගින් හැකියාව ලැබෙනවා.